කැෂියර් කෙනෙක් විදිහට වැඩ කරලා විවිධ රස්සාවල් කර කර ඒ රස්සාවල් වලින් ඉස්සරහට යන්න බලනවා. මගෙත් පළවෙනි පේපරේ ලකුණු 14යි තිබ්බේ. යාන්ත්‍ර විද්‍යාව විතරයි කරලා තිබ්බෙත්. අනිත් ඒවා මතක නෑ. ඉතින් අවුරුදු 4කට පස්සේ එහෙම මතකයක් නෑ කොහොම. එක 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 තැන්වල ජොබ් අනම් මනම් තමයි ගොඩක්ම ජොබ් තමා කරේ. ජොබ් කරා නම් මනම් ඉතින් හෙට්ට වැනි වැනි මෙහෙට්ට වැනි වැනි හිටියා. මුකුත් කරේ නෑ. හරි වැඩක්. මාර කතාවක් හරිද? දැන් මෙයා මට මීට කලින් ඇවිල්ලා රිසල්ට්ස් කිව්වා. දැන් ඔක්තෝබර් 15 කැම්පස් පටන් ගන්නවා. කැම්පස් පටන් ගන්න කලිනුත් ආයි සැරයක් මාව හම්බෙන්න ඇවිල්ලා අපේ ළමයෙක් හරි මේ ෆස්ට් ෂයි 2020 හරි බයෝ රිසල්ට් එක S3යි. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඕනේ මනුස්සයෙක් දැන් ඔය සාමාන්‍යයෙන් ඔය සමහර ළමයින්ට එක ෆස්ට් ෂයි එකේ හිතෙනවා. සමහරුන්ට සෙකන්ඩ් එකේ හිතෙනවා. අර තව දේවල් ඊට පස්සේ කරලා ගිහිල්ලා තව දේවල් කරලා බලන්න ඕනේ නෑ. මේකම කර කර ඉන්න ඕනේ නෑ. මේකට වඩා හොඳ දේවල් ඕනේ තරම් තියෙනවා කියලා සමහරුන්ට ෆස්ට් ෂයි එකේ හිතෙනවා සමහරුන්ට සෙකන්ඩ් එකේ හිතෙනවා. තව තියෙනවා ලෝකේ දේවල් ගොඩක් කරන්න කියලා. ඒක තව තියෙනවා වුණාට මේ ලංකාව කියන රටේ හොඳම චාන්ස් එක මේක කියලා මං හැමදාම ඔයාලට කියනවා. ෆස්ට් ෂයි S3යි ඊට පස්සේ එයාට එහෙම හිතෙනවා. හිතිලා දිස්ත්‍රික්කයේ පොළොන්නරුව එනවා කොළඹ. කොළඹට ඇවිල්ලා විවිධ රස්සා කරනවා. කැෂියර් කෙනෙක් විදිහට තමයි මුලින් වැඩ කරලා තියෙන්නේ. කැෂියර් කෙනෙක් විදිහට වැඩ කරලා විවිධ රස්සාවල් කර කර ඒ රස්සාවල් වලින් ඉස්සරහට යන්න බලනවා. අවුරුදු 3ක්. අවුරුදු 3ක් රස්සාවල් කර කර ඒ රස්සාවල් වල ඉදිරියට යන්න බලනවා හරි. ඉදිරියට යන්න බලනවා. අවුරුදු 3ක් රස්සාවල් කර කර ඒවෙන් ඉස්සරහට යන්න බලලා ඉතින් කැෂියර් කෙනෙක් විදිහට වැඩ කරලා ඔය කොළඹ එක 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 රස්සා කර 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 බලනවා ඉතින් අනාගතයක් තියෙනවද කියලා. 2024 අවුරුදු 3කට පස්සේ 2023 අන්තිමට 2024 හිතෙනවා මේවා කරලා වැඩක් නෑ ආයි සැරයක් අතන තමයි දිනුම තියෙන්නේ කියලා. එහෙම හිතිලා බැහැලම වැඩ කරනවා. බැහැලම වැඩ කරලා 2024 තමයි අපේ පන්ති ඇවිල්ලා තියෙන්නේ 24 රිවිෂන් එකට ඇවිල්ලා තියෙන්නේ. 24 මුල ඉඳන්ම ඇවිල්ලා වැඩ කරලා කොළඹ දිස්ත්‍රික්කේ ඉන්න ගමන් තමයි වැඩ කරගෙන කොළඹ පදිංචි වෙලා තමයි වැඩ කරලා තියෙන්නේ. වැඩ කරලා වැඩ කරලා වැඩ කරලා 2024 බලන්න අර මිනිස්සුන්ට මේ ටික අවබෝධ වෙන්න අවුරුදු 3ක් ඇතුළත අවබෝධ වෙනවා කියන්නේ පිනක් ඈ. ඒක පිනක් බං හරිද? මනුස්සයෙක්ට මේ කාලය මේ අවුරුදු 3කදී මේක තමයි ලෝකේ මනුස්සයෙක්ට ගන්න තියෙන ලංකාවේ මනුස්සයෙක්ට ගන්න තියෙන හොඳම චාන්ස් එක කියන්නේ කියලා තේරෙනවා කියන්නේ පිනක්. සමහරුන්ට ඒක තේරෙන්නේ නෑ. සමහරුන්ට ඒක තේරෙන්නේ අවුරුදු 10කින් විතර පස්සේ. අවුරුදු 10කින් විතර පස්සේ කරන්නත් බෑනේ ආයි. දැන් 20 කරලා 2030 කරන්න බෑනේ ආයි. අමාරුයිනේ. දැන් මූට මේක අවුරුදු 3කදී තේරුණා. එක එක රස්සාවල් කර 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 ඉඳලා බලලා ලංකාවේ මනුස්සයෙක්ට ගන්න තියෙන හොඳම චාන්ස් එක මේක කියන එක ඌට තේරුණා අවුරුදු 3කදී. ඒවා කලින් පින්. හරි. 2024 ඒ ලෙවල් කරනවා බයෝ වලින් කොළඹ ඉඳන් මෙහෙ ඉඳන් තමයි වැඩ කරලා තියෙන්නේ. ආයිත් ගිහිල්ලා ආයි සැරයක් ලියනවා විභාගේ. බයෝ ඒ 3යි දිස්ත්‍රික් රැන්ක් එක 4. හරි. හරි. ඊට පස්සේ දැන් ඔක්තෝබර් 15 මෙඩිසින් පටන් ගන්නවා කැම්පස් එක. මට රිසල්ට් ආපු දවසේම පොළොන්නරුවේ ඉඳන් ඇවිල්ලා කිව්වා කෝල් එකක්වත් දීලා නෙමෙයි ඇවිල්ලා කිව්වා. රිසල්ට් ආපු දවසට පස්සේ දවසේ පන්ති තියෙන දවසේ ඇවිල්ලා කිව්වා. දැන් කැම්පස් පටන් ගන්න කලිනුත් ආයිත් ඇවිල්ලා කතා කරන්න යන්න ඇවිල්ලා තියෙන්නේ. ඔක්තෝබර් 15 කැම්පස් පටන් ගන්නවා. හරි. වචනයක් කියන්න. එන්න. දාගෙන හිතන්න එපා. හිතන්න එපා බය. කතා කරලා නම් නෑ මීට කලින් මෙහෙම කතා කරන්න හිතලත් නෑ. කියන්න තියෙන ඉතින් ගොඩක්ම 2020 ෆස්ට් ට්‍රයි එක හරියට කරේ නෑ. ඉතින් හරියට උනේත් නෑ. පොළොන්නරුවේ ක්ලාස් ගියේ, පොළොන්නරුවේ හිටියේ ඔතකොට S3යි. ඊට පස්සේ විභාග ඉවර වෙලා නොවැම්බර් තිබ්බ 2020 විභාග ඉවර වෙලා කොළඹ එන්නේ. ඊට පස්සේ සෙකන්ඩ් ෂයි එකක් තර්ඩ් එකක් කරනවා කියලා නෑ. ගෙදරින් නම් බල කරා. ගෙදරින් හැම වෙලේම කිව්වේ පුළුවන් කියලා මෙඩිසින් යන්න. ගණන් ගත්තේ නෑ. ඉතින් අර ඒ කාලේ කොහොම හරි 2020 නොවැම්බර් වලින් පස්සේ කොළඹ ආවේ. කොළඹ හෝමාගම තමයි ඉන්නේ. ඊට පස්සේ කොහොම හරි ඔය එක එක තැන්වල ජොබ් අනම් මනම් තමයි ගොඩක්ම ජොබ් තමයි කරේ. ජොබ් කරා නම් මනම් ඉතින් හෙට්ට වැනි වැනි මෙහෙට්ට වැනි වැනි හිටියා. මුකුත් කරේ නෑ හරි වැඩක්. පස්සේ 2023 අග වගේ හිතෙන විභාගෙ කරන්න ඕනි කියලා හිතුණාට ඒත් පටන් ගත්තේ නෑ 23. එතකොට 23 තිබ්බේ මං හිතන්නේ ජනවාරිද කොහොද 24 ජනවාරි වගේ වුණා විභාගෙ තියෙන්නේ මදි කාලේ. අම්මයි තාත්තයි නෑ හැම වෙලේම කිව්වා විභාගෙ කරන්න අනිවාර්යෙන් මෙඩිසින් යත හැකි කියලා. ඒත් ඉතින් කරේ නෑ. ඒ කියන්නේ 21ත් කිව්වා 22ත් කිව්වා. පස්සේ ඉතින් එයාලා කිව්වෙත් නෑ අවසානයේ ඉතින් එයාලටත් එපා වෙන්නේ නැති. අවසාන මං 23 අහද්දි එකෙන්ම කැමති වුණා අම්මයි තාත්තයි දෙන්නම. ඇත්තටම මේක වෙලාව මොකද 23ට මට වයස 23යි. එතකොට ඉතින් තවත් අම්මයි තාත්තයි අයියත් මතක් කරන්න ඕනේ. අයියත් අම්මයි තාත්තයි අයියේ තමයි ක්ලාස් ෆීස්. එතකොට බස් ගාස්තු අනම්මන ඔක්කොම ගෙව්වේ. ගොඩක් ගියේ ඔන්ලයින්. ක්ලාස් ගියේ ඔන්ලයින්, පේපර් ලියන්න තමයි සෙන්ටර්ස් ආවේ. කොහොම හරි අර අවුරුදු 4 3 හිතුනේ කොහොමද දැන් එක එක මිනිස්සුත් කියන එක එක කතා. S3ක් කියන්නේ ඉතින් මහ ලොකු රිසල්ට් එකක් නෙවෙයි බයෝ වලට. ඒක දැන් ඉතින් ගොඩක් S3 ගන්න ඕන තරම් ක්‍රම තියෙනවානේ. ඒක මහා රිසල්ට් එකක් නෙවෙයි. S3කට ජොබ් දෙන්නෙත් නෑ කොළඹ හින්දා ඉතින් ජොබ් හම්බුණා ඕන තරම් ජොබ් තියෙන හින්දා. නැත්නම් ඉතින් S3කට ජොබ් දෙන්නේ නෑ. මහ ලොකු පඩි නෑ 35යි 40යි. කොල්ල කාලේ නෑ ඇති ඉතින් ඒ කාලේ 35ක් 40ක් කියන්නේ අවුලක් නෑ. හැබැයි ඉතින් ඉස්සරහා අනාගතය ගැන හිතුවම 35 40 කියන්නේ සෑහෙන මදි. ඒ හින්දා ඉතින් අම්මා තාත්තා අනිවාර්යෙන් ඒ කියන්නේ 22 ඉඳන් 21 22 අනිවාර්යෙන්ම කිව්වා කරන්නම කියලා. කරේ නෑ. ඉතින් මග හැරුණා. කොහොම හරි ගිහින් කිව්වට පස්සේ කිව්වා එහෙනම් ඔක්කොම නවත්තන්න, නවත්තලා වැඩ කරන්න කියලා. ඇත්තටම කියන්න ඕනේ ඔය මට සද්ද එහෙම පොඩ්ඩක් අවුල් පාඩම් කරන්න එහෙම ඔය තාත්තා එහෙම ඉතින් ටීවී එක පාවා බැලුවේ සද්ද අඩු කරලා. අර ඒ තරම් මට කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ දැනගෙන හිටියා. අර මං කරේ නැති එක තමා. කොහොම හරි ක්ලාස් ෆීස් අනම්මන ඔක්කොම අම්මයි තාත්තයි අයියයි දැන්ටත් කන්නේ බොන්නේ අම්මයි තාත්තගෙන් අයියගෙන්. ඉස්සරහට ඉතින් මෙඩිසින් තේරුණා. මුලින්ම S3ක් ගත්ත ගමන් අම්මයි තාත්තයි විශ්වාස කරේත් නෑ. ඒ කියන්නේ මං එහෙම අර පොඩ්ඩක් ගෙදර හිටියා පොඩ්ඩක් ඉගෙන ගන්න සීන් එකේ. ඒ වුණාට ඉතින් S3 ආවේ. ඒ තුනක් ගත්තම තිබ්බ ගැම්ම ඉතින් වෙනම දෙයක්. ඒක ඉතින් ඕන කෙනෙක්ට තේරෙන්න ඕන දෙයක්. මං කියන්නේ අතාරින්න එපා. ඒ කියන්නේ 2020 කරලා ඇත්තටම මට 24 හිතුණා සර් කිව්වා වගේ පිනකට. නැත්නම් ඉතින් තාම එහෙ මෙහෙ වැනි වැනි ඉන්නවා. මං කියන්නේ ඉතින් අතාරින්න ඕනේ නෑ. ෆස්ට් ට්‍රයි, සෙකන්ඩ් ට්‍රයි, තර්ඩ් ට්‍රයි තුනක් දීලා තියෙනවා. ඔය තුනෙන් එකක අනිවාර්යෙන් කරන්න පුළුවන්. කරන්න තියෙන වැඩ ටික හරියට පිළිවෙලට කරාම අනිවාර්යෙන් කරන්න පුළුවන්. කොල්ලෝ ඕන තරම් ආතල් ගන්නවා, පිස්සු ගන්නවා මේ කාලේ. ඒක ඉතින් මං නම් හම්බෙන උන්ටත් කියනවා මොකද ඉතින් මං තරම් පිස්සු කෙල්ලා මේ අවුරුදු විභාගෙ ලියපු කවුරුත් නෑ. ඒ හින්දා ඉතින් මං හම්බෙන කොල්ලන්ටත් කියන්නේ හැම වෙලේම පිස්සු කෙලින්න එපා, මේක හරියට කර. මේ මාස අටේ අවුලක් නෑ, නෝමල් පිස්සුවක් කෙලලා මේක කරගන්න පුළුවන්. මං කියන්නේ පොත අතේ තියන් ඉන්න ඕන කියලා මාත් එහෙම හිටියේ නෑ. හැබැයි මං නම් දවසට පැය 14ක් විතර වැඩ කරා. ඉතින් මට මෙලොව මතකයක් නෑ. ඉතින් මං බයෝ පොතක්වත් අල්ලලා නෑ. ෆිසික්ස්, කෙමිස්ට්‍රි, ෆිසික්ස් තමයි බයම එක. රිසල්ට් S එකක් තිබ්බට බයම එක. අනිත් දෙකටත් S තමයි. ඒ දෙකට බය නෑ. ෆිසික්ස් වලට බයයි.. කොහොම හරි අනුරාධ සර් හම්බුනේත් අහම්බෙන්, ඒ කියන්නේ ඔය මං දන්නේ නෑ, මං 2021 කරද්දි අනුරාධ සර් එහෙම අපේ පොළොන්නරුවේ පැත්තේ ලොකුවට නෑ. ඒ හින්දා මට දැනගන්න ලැබුණ අනුරාධ සර්ව දැනගන්න ලැබුණාට පස්සේ මුලින්ම වීඩියෝ වගයක් ඔය YouTube, ඒ කියන්නේ මට කලින් ඔය විභාග කරපු එක්කෙනෙක් එවලා තිබ්බා. එයාගෙන් තමයි මං අනුරාධ සර්ව දැක්කේ. එතකොට මං මුලින්ම යාන්ත්‍ර විද්‍යාව කාර්ය හා ශක්ති විෂමතාව වීඩියෝ එකක්. ඒක නිකන් බැලුවේ, නිකන් බැලුවම සෙට් වුණා. කොහොමත් අර මගේ වයස 24යි, සර්ගේ වයස මහ ලොකු වයසක් නෙවෙයි. ඒ හින්දා කොහොමත් සෙට් වෙනවා. ඒ කියන දේවල් අනික අහන් ඉන්න පුළුවන්, හරියට වැඩේ වෙනවා. ඊට පස්සේ තමයි සර්ගේ ක්ලාස් වෙන්න අරන් ඔන්ලයින් ගියේ. ගෙදර ඉඳන් කිසි අවුලක් නෑ ඔන්ලයින් යන එක. ඒ කියන්නේ ලේසිම වැඩක් ඒක. ෆිසිකල් යන අයට මුකුත් කියනවා නෙවෙයි, ඒගොල්ලන්ට කරගන්න පුළුවන්. මං කියන්නේ සාමාන්‍යයෙන් දුර නම් ගොඩක් වෙලා යනවා නම් ඔන්ලයින් ඉන්න එක හොඳයි. ඔන්ලයින් ඉඳන් කරේ අර ඉතින් පොඩ්ඩක් තිබ්බ ඉතුරු කරගත්ත ගානකුත් ඒක ඉතින් ලොකුවට වැඩක් වුණේ නෑ. ඉතින් ගෙදරින් තමයි ඔක්කොම වියදම් බැලුවේ. අවසාන ඉතින් 2024 ලිව්වා, ඒ තුනක් ගත්ත. දැන් කැලණිය කැම්පස් එකේ මැඩිසින් තේරුනේ 15 පටන් ගන්නවා. කියන්න තියෙන්නේ අතාරින්න එපා කියලා තමයි ගොඩක්ම. ඉතින් මං කොහොමත් මම ඉතින් අවුරුදු 3ක් 8ක් කෑවා. ඉතින් එහෙ මෙහෙ වැනි වැනි ඉඳලා සමහර දවස්වලට ගෙදර ඇහැරෙන්නෙත් 11ට 12ට. එහෙම ඉතින් තේරුමක් නෑ කියලා පස්සේ හිතන්න එපා. ඉතින් මං වගේ නම් ඉතින් ගොඩක් වයසට ගිහින් හිතන්න එපා. දැන් 24ක් කියන්නේ මැඩිසින් ඉවර වෙද්දි 30 ගාණක් විතර වෙනවා. ඉතින් අවුලක් නෑ මට නම්. මං කියන්නේ එච්චර ඉන්න එපා. ෆස්ට් ෂයි එක තියෙයි අවුල් යයි, අවුලක් නෑ සෙකන්ඩ් ෂයි එකේ කරනවා කියලා හිතා ගන්න. මගෙන් ගන්න තියෙනවා නම් ගන්න තියෙන්නේ ලංකාවේ ඒ ලෙවල් වලින් එන ගැම්ම මොකෙන්වත් ගන්න බෑ, ඉගෙනගෙන එන ගැම්ම. ඔයාලා ඒ ලෙවල් වලින් පස්සේ සමහර විට එක එක කෝස්, මං කියන්නේ මැඩිසින් විතරක් නෙවෙයි, එක එක කෝස් මැත්ස් කරන අය එහෙමයි, බයෝ කරන අය එහෙමයි. ඩිග්‍රියක් ගන්නවා කියන්නේ ඇත්තටම ලොකු දෙයක්. ඒක ගත්තට පස්සේ මේ ලංකාවේ ඇතුළේ ඉන්න පුළුවන් අනිවාර්යෙන් කොහොමත් සාමාන්‍ය මිනිහෙක් විදියට හරි ඉන්න පුළුවන්, ජීවත් වෙන්න පුළුවන්. නැත්නම් බෑ. නිකන් කොල්ලන්ට තමයි විශේෂයෙන් කියන්නේ, කෙල්ලෝ ගැන නම් වැඩි දන්නෙත් නෑ. කොල්ලන්ට තමයි විශේෂයෙන් කියන්නේ, කොල්ලෝ ආතල් ගන්න වැඩි, දැන් ඉන්න අය ගොඩක් ආතල් ගන්න වැඩි. අපේ වයස වගේ නෙවෙයි. අපි 2020 වෙනස්. අර අනික දැන් ඉන්න දැන් 2005 6 වගේ අය ඉන්නේ ඔය නිකන් පොඩි මානසිකත්ව වැඩි ඇත්තටම. ඉතින් ඒවා පොඩ්ඩක් අතහැරලා විභාගෙට ෆෝකස් කරන්න. වෙන ඒවාට එපා. ඉතින් දන්නවනේ එළියට බැස්සම ඕන තරම් යාළුවෝ ඉන්නවා, අයියලා ඉන්නවා, මල්ලිලා ඉන්නවා, ඕන තරම් ඉන්නවා. හොඳකට එන එවුන් නෙවෙයි කවුරුත්. පොඩ්ඩ අර යාළුවෙක් වුණත් ආශ්‍රය කරද්දි දැනගෙන ආශ්‍රය කරන්න. ඉතින් කියන්න තියෙන්නේ එළි බැහැලා කටක් කැරලා කියන්න පුළුවන් ඒ තුනක් කියලා, එස් තුනක් කියලා කියන්න බෑ. ඒ හින්දා අර මේ දවස් ටිකේ තා මාසයක් තියෙනවා, ගේමක්ම නෑ, මාසේ අවුලක් නෑ, අදයි යන්න පුළුවන්, කරන්න පුළුවන්. මාසෙන් මට වඩා කරපු අය ඉන්නවා, මාසෙන් කරපු අය ඉන්නවා සර්ගේ ක්ලාස් එකේ. මම ටික කාලයක් ගියාට මාසෙන් වුණත් කරන්න පුළුවන් කියන එක ඒගොල්ලෝ කියලා තියෙනවා. මං කියන්නේ ඉතින් මේ මාසෙත් මහන්සි වෙලා වැඩ කරන්න අතාරින්න එපා. සමහර විට දැන් සර්ගේ පේපරේට ලකුණු 40ක් වුණාට මේ මාසේ වැඩ කරාම 60ක් 65ක් ගන්න පුළුවන්. මොකද මගෙත් පළවෙනි පේපරේ ලකුණු 14යි තිබ්බේ. යාන්ත්‍ර විද්‍යාව විතරයි කරලා තිබ්බෙත්. අනිත් ඒවා මතක නෑ. ඉතින් අවුරුදු 4කට පස්සේ එහෙම මතකයක් නෑ කොහොමත්. මුලදී ඒ වගේ ගානක් අග වෙද්දි පුළුවන් අනිවාර්යෙන්. මං කියන්නේ ඉතින් අතාරින්න නැතුව වැඩේ කරන්න මගෙන් ගන්න තියෙන නම් එච්චරයි. කවුරුත් හිතන්න එපා ෆස්ට් ට්‍රයි කරලා ජොබ් කරලා ඇවිල්ලා විභාග කරන්න හිතන්න එපා. ඒක අර හිතන තරම් ලේසි නෑ. ඒ හින්දා මගෙන් ගන්න තියෙන්නේ ෆස්ට් ට්‍රයි අවුල් වුණා නම් සෙකන්ඩ් ට්‍රයි එකේ ගෙදරට වැඳලා හරි කරන්න. කරලා ඒ රිසල්ට් එක ගන්න. අනිවාර්යයෙන් වැදගත් වෙනවා. ඉතින් ලංකාවේ කොහොමත් ඉන්නවා නම් හොඳ ජොබ් එකක් තියෙන්න ඕනේ. හොඳට ඉගෙනගෙන ජොබ් එකක් නැතත් ඉගෙන ගත්ත එකෙක්ට පාරේ බහැලා යද්දි තියෙන වටිනාකමයි අපි නෝමල් ඉද්දි තියෙන වටිනාකමයි දෙකක්. ඒක අර ඔළුවට ගන්න කියනවා නෙවෙයි, ඉගෙන ගත්තා මැඩිසින් ගියා ඉංජිනියරින් ගියා කියලා ඔළුවට ගන්න එපා. කොහොමත් මිනිහෙක් වගේ ඉන්න ඕනේ. ඒක ඔළුවට ගන්න කියනවා නෙවෙයි, අර තියෙන තැන හදා ගන්න ලේසි ඉගෙන ගත්තම. මං කියන්නේ දැන් මේ අවුරුද්දේ ලියන අය B එකක වගේ ඉන්න අය ස්කිප් කරන්න හදනවා, C එකක වගේ ඉන්න අය ස්කිප් කරන්න හදනවා, ඕන තරම් ස්කිප් කරන්න හදනවා. මෙහෙමයි වයස යනවා. ස්කිප් කරනවා කියන්නේ වයස යනවා. අනික ස්කිප් කරනවා කියන්නේ Tamanට. තව ටිකක් මහන්සි වෙන්න බෑ කියන එක වගේ තමයි අර තව කෙනෙක් හිතන්නේ. ඒ තවයි හිතන එක වැඩක් නෑ. තමන්ගෙන් ඇහුවම තමන්ට හිතෙන්නේ ඒකයි. එතකොට ස්කිප් කරලා කරනවා කියලා හිතන කවුරුත් හරියට කරගන්නෙත් නෑ. මොකද ස්කිප් කරනවා කියන්නේ ඔටෝම ස්කිප් වෙනවා ඉතුරු අවුරුදුත්. ඒ හින්දා මං කියන්නේ ඉතින් මේ මාසේ C එකක B එකක S එකක ඕන කෙනෙක්ට මේ මාසේ වැඩ කරලා A එකකට B එකකට වගේ යන්න පුළුවන් අනිවාර්යයෙන්. ෆිසික්ස් A එකක් B එකක් කියන්නේ අනිවාර්යයෙන් හොඳ රෑන්ක් එකක් තමා. Z එක වැඩි ගොඩක්. ඒවා දැනගෙන වැඩ කරන්න ඕනේ. එච්චරයි ඉතින් කියන්න තියෙන මං ගැන ඉතින් විශේෂ දෙයක් නෑ. අවුරුදු 4කින් විභාගෙ ලිව්වා. අර සමාජය ගැන දන්න හින්දා ඔයාලට දෙයක් කියන්න පුළුවන්. අවුරුදු 4ක් සමාජය ඇතුලේ ඉඳලා ආවේ ඉගෙන ගන්න සීන් එකේ හිටියේ නෑ. ඒ හින්දා ඉතින් මං කියන්නේ හරියට වැඩ කරන් ගොඩක්ම මේක කියන්න ඕන කොල්ලන්ට. ඔය කොල්ලෝ තමයි ඉතින් ගන්න ආතල් වැඩි හරියක් ගන්නෙ ගෑල් ළමයිටත් වඩා. මම හැම වෙලේම හම්බෙන කොල්ලෙක්ට උනත් කියන්නේ හරියට විභාගය කරහන් මාව දන්නත් ඇති මේකට ඇවිල්ලත් තියෙනවා විභාගය කරහන් කියලා. ඒ හින්දා හරියට විභාගය කරන්න සර් දෙන ගැම්ම ඔයාලත් තරම් සර්ට ගැම්මක් වෙන්න. ඉතින් අපිව දැකලා පොඩි මොටිවේෂන් එකක් එනවා ඕන කෙනෙක්ට එනවා. ඒවා තාවකාලිකයි තමන්ගේ ඇතුලේ ගැම්මක් නැත්නම්. මම අපිත් විභාගය කරද්දී සර්ගේ ඕන තරම් තිබ්බා අවෝඩින් සෙරමනි තිබ්බා. ඒ වගේ ගැම්ම අරන් අර දිගටම ගැම්ම තියාගන්න ඕනේ. ඇත්තටම සර්ගේ මොටිවේෂන් ඒ කියන්නේ කාර්ය ශක්තිය ක්ෂමතාවයකෙත් සර් කියන හොඳ කතා ටිකක් ඒකෙන් තමයි අල්ලලා ගියේ. අර තමන්ට කරන්න ඕනේ කියන ගැම්ම ආවට පස්සේ කොහොමත් අතාරින්නේ නෑ. මටත් 24 ආවේ ඒක තමා මෙඩිසින් උනක් ආවේ ඇත්තටම මෙඩිසින්ම යන්න ඕනේ කියලා. ඒ ගැම්ම ආවම කාටවත් නවත්තන්න බෑ. අපි නිකන් කතා කරලා යනවා මෙහෙම එකෙක් කතා කරා එච්චරයි. ඒක වැඩි හිතන්න එපා. තමන්ගේ ගැම්ම හදාගන්න ඒකෙන් දැන් තේරුම් ගන්න සමාජෙට ගිහින් කරන්න දෙයක් නෑ කියන එක විභාගේ ෆේල් වෙලා ඒ තුන් S3ක් දාලා එහෙම කරන්න දෙයක් නෑ කියන එක මං කියන්නේ S3ක් ගත්ත අයට මුකුත්ම කරන්න දෙයක් නෑ කියලා. කරන්න දේවල් තියෙනවා අවුලක් නෑ. සාමාන්‍ය ඉතින් හොඳ ජීවිතයක් ඉතින් ගත කරන්න නම් අනිවාර්යයෙන්ම මං කියන්නේ කැම්පස් එකකට යන්න ඕනේ ඩිග්‍රියක් ගන්න ඕනේ. ඒක ලොකුවටම කරන්න මං නම් හිතන් හිටියේ අඩුම තරමේ මුල් හතරෙන් එකකට යනවා කියලා කැම්පස් මෙඩිසින් තියෙන මුල් හතරෙන් එකක් යනවා කියලා තමයි පටන් ගත්තේ. පටන් ගද්දි නම් මෙලොව දෙයක් දන්නේ නෑ අර එච්චර ගැම්මෙන් පටන් ගත්තද. ඒ වුණාට ඉතින් ඒ ගැම්ම තියෙන තාක්කල් කරන්න පුළුවන්. වෙන වෙන දේවල් හොයන්න එපා ඕන තරම් තියෙනවා දැන් සල්ලි හොයන ක්‍රම කියලා ඕන තරම් තියෙනවනේ ඉතින් ඔය එකක්වත් හරියන්නේ නෑ. ඉතින් මා අවුරුදු 4ක් කරලා නෑ ඇවිත් ඉන්නේ. ඕවා හරියන්නේ නෑ. හොඳම වැඩේ ඉතින් මේ ලේසිම වැඩේ මේක පාඩම් කරන එක පොඩ්ඩක් අමාරුයි තමයි. ඒ වුණත් ලේසිම වැඩේ ඉගෙන ගන්න එක. ඒ හින්දා පොඩ්ඩක් ඒ ගැන හිතලා හරියට ඉගෙන ගන්න ස්කිප් කරන්න හදන්න එපා. විභාගයක් ස්කිප් එක පාරක් ස්කිප් කරා කියන්නේ දිගටම ස්කිප් වෙනවා. ඊට පස්සේ මට වගේ අවුරුදු 3ක් විතර ගිහින් තේරෙයි. නිකන් එහෙම වෙන්න ඕනේ හරියට වැඩේ කරන්න. ඉතින් මේ මාසෙත් එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. සර්ට ගොඩක් පිං. ඒ කියන්නේ මට ඇත්තටම ෆිසික්ස් බෑ. ෆිසික්ස් S සමාන UT වගේ ඒවාවත් දන්නෙත් නෑ මතකත් නෑ. ඇත්තටම සර් තමා කරලා දුන්නේ. කැමතිම සබ්ජෙක්ට් එක ෆිසික්ස් වුණා. වැඩියම වැඩ කරපු සබ්ජෙක්ට් එක ෆිසික්ස් වුණා. බයෝ වලටත් වැඩිය ඇත්තටම ෆිසික්ස් වලට වැඩ කරා ගොඩක්ම සර් හින්දා තමා. තව සර් කෙනෙක් ඉන්නවා කෙමිස්ට්‍රි සර්වත් මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම බයෝ සර්වත්. ඒ දෙන්නත් ලොකු සපෝට් එකක් දුන්නා. දෙන්නම ඉතින් දන්න ගුරුවරු තමා. සර් අවුලක් නැත්නම් කියන්න පුළුවන්. ඉතින් කෙමිස්ට්‍රි ගියේ අමිල සර්ගේ අනිවාර්යයෙන්ම සර්වත් මතක් කරන්න ඕනේ. බයෝ ගියේ මුතුගල සර්ගේ. පේපර් ක්ලාස් ඔක්කොම සර්ලා තුන්දෙනාගේ තමා ගියේ. ඇත්තටම ඉතින් සර්ලා හින්දාම ඇත්තටම ගොඩ ගියේ මං අනුරාධ සර්වත් හම්බෙන්න ආවා විභාගේ ලියපු ගමන් ඉවර වෙලා. අපේ අමිල සර්වත් හම්බෙන්න ආවා මුතුගල සර්වත්. ඇත්තටම සර්ලා හින්දා මට සර්ලාව හම්බුන් නැත්නම් පොඩ්ඩක් තවත් ඉතින් අමාරු වෙනවා. මොකද මං අනුරාධ සර්ගේ විතරක් නෙවෙයි වීඩියෝ බැලුවේ. ගොඩක් අයගේ වීඩියෝ බලලා තියෙනවා. ඉතින් මට ගොඩක්ම සෙට් වුණේ ගැන ඇත්තටම හරි තේරීම අනුරාධ සර්. මොකද අපි කොල්ලෝ කොල්ලන්ට තේරෙන්නේ සාමාන්‍යයෙන් 2020 කොල්ලෙක්ට තේරෙන්නේ දැන් මට නම් තේරෙන්නේ අවුරුදු 21 22 කොල්ලෝ කියන ඒවා නෙවෙයි. ගොඩක් තා පොඩ්ඩ අවුරුදු 4ක් 5ක් වැඩිමල් අය. මොකද අපේ අයියත් මට වඩා අවුරුදු 6ක් වැඩිමල්. අයියා කියන දේ මට හොඳට තේරෙනවා. සර්උත් ඉතින් මට එච්චර අපේ අයියටත් වඩා බාලයි. ඉතින් මට අයියා වගේ තමා. ඇත්තටම සර්ලා හම්බුණා. සර්ලාගේ හොඳ උපදෙස් හම්බුණා.. අවුරුදු 4කින් කරගත්තා. ගොඩක්ම ඉතින් කියන්න තියෙන්නේ වෙන වෙන ඒවාට යන්න එපා ඒ ලෙවල් කරන්න. බයෝ මැත්ස් කරලා කැම්පස් එකකට ගිහින් ඩිග්‍රියක් තියෙන කෙනෙක් එළියට එනවා කියන්නේ ඕන තරම් යන්න තැන් තියෙනවා. කොළඹ ඇතුලේ විතරක් නෙවෙයි ඕනම තැනක ඕන තරම් යන්න තැන් තියෙනවා. මං කියන්නේ හරියට කරගන්න. මං කියන්නේ ඔයාලා ආස නැත්නම් මෙඩිසින් යන්න ඕනේ නෑ. ඔයාලගේ ආස තැනට යන්න. ඒක අර හරියට කරන්න. ඒ තුනක් ඒ දෙකක් B එකක් රිසල්ට් එකම ගැන හිතන්න එපා. ඉසෙඩ් එක ගැනත් හිතන්න. මට කියන්න තියෙන්නේ ගොඩක්ම කියන්න තියෙන්නේ වෙන වෙන පාරවල් වල යන්න එපා අවුරුදු ගණන්. එකම පාර ඒ ලෙවල් හරි පාර. ඒ පාර ගියාම ලේසියෙන් ඔයාලා තැනකට යන්න පුළුවන්. කතාවක් කරන්නත් නෙවෙයි ආවේ සර් තමා කිව්වේ මම මෙහෙම කතා කරලත් නෑ. Thank you sir ඉතින්. පොඩි තෑග්ගක් තියෙනවා. මේ තෑග්ගක් ගැන මං දන්නේ නෑ අද එනවයි කියලා. මේ තෑග්ගක් කියන්නේ තෑග්ගක් දෙන්න වටින එකෙක් නේ නේ. ඔව් ඒ වඩින් සෙරමනි නෑ, එහෙම නෙමෙයි වෙන තෑග්ගක්. මේ වෙඩින් සෙරමනි එකට ඇවිල්ලා තියෙනවා. මේ අපේ සාමාන්‍යයෙන් අපි කැම්පස් දැන් ඉන්ස්ට්‍රක්ටින් ටීම් එකේ ඉන්නවනේ. ඉන්ස්ට්‍රක්ටින් ටීම් එක ඔන්ලයින් ටීම් එක ෆිසිකල් ටීම් එක එහෙම ඉන්නවා. අපි ඔන්ලයින් ටීම් එකේ බහුතරයක් අපි ගන්නෙ අපි විසින් තෝරගන්න හොඳ ළමයි කැම්පස් වල ඉන්න ළමයි. මොරටුවේ හෝ මෙඩිසින් හෝ ඉංජිනේරින් ඉන්න ළමයි තමයි පේපර්ස් බලන්න සහ පේපර්ස් හැන්ඩල් කරන්න ගන්නෙ. එතකොට මේ වෙනකම්ම ඔන්ලයින් ටීම් එකේ ඉන්චාර්ජ් විදිහට වැඩ කරේ ඒත් රාගම තුන්වෙනි අවුරුද්දේ දැන් ඉන්න ක්ලිනිකල්ස් පටන් ගන්න මෙඩිසින් ස්ටුඩන්ට් කෙනෙක් තමයි හැන්ඩල් කරේ. ඉතින් මේක ලොකු ගේමක්. ලොකු ගේමක් ගහලා තියෙන්නේ වීරයෙක් වැඩ්ඩෙක්. ඒ නිසා ඔන්ලයින් ටීම් එකේ ඉන්චාර්ජ් රස්සාව අද ඉඳන් දෙනවා. හරිද? හරි. ඊතර කැම්පස් යන කාලේ අම්මලා තාත්තලාට කරදරයක් නැතුව ඉන්න පුළුවන්. සුපිරි. හරි. හරි. දැන් නියම කතන්දරයක්. නියම කතාවක් ඒක. හරි. ඒ කියන්නේ මෙහෙමයි. අර මනුස්සයෙක්ට තේරෙන්නේ නෑ අර මිනිස්සු අපි ඒ ලෙවල් කරන කාලේ හිතාගෙන ඉන්නවා මේ තව ගොඩාක් ක්‍රම තියෙනවා සල්ලි හොයන්න. අපිට ක්‍රිප්ටෝ කරන්න පුළුවන්, බයිනෑන්ස් කරන්න පුළුවන්, කරන්න පුළුවන්. නමුත් ඔය කියන තරම් ඕවා ඇතුලේ එහෙම ලොකු, ඒ කියන්නේ හරියන උන් ඉන්නවා. එහෙම හරියන්නේ නැති මෙවුන් නෑ. නමුත් ඒක කතන්දරේ හරි අමාරුයි. ඊට වඩා මේක හරි ලේසි. මේක හරි ඩිරෙක්ට්. අර ඒක ඌට තේරෙන්න අවුරුදු 3ක් ගියා. අවුරුදු 3කින් තේරුණා කියන්නේ මරු ඈ. අර මොකක් හරි කලින් ආත්මයක් කරපු පිනකට ඒක අවුරුදු 3ක තේරුණා. නැත්තම් සාමාන්‍ය මනුස්සයට තේරෙන්නේ නෑ. එක එක ඒවා කර කර ඉන්නවා. මේ ජොබ් එක කරනවා, අර ජොබ් එක කරනවා, ඉන්ෂුරන්ස් ඒජන්ට් කෙනෙක් වෙනවා, බැංකුවක වැඩ කරනවා, අරවා මේවා කර කර ඉන්නවා කාලයක්. ඊට පස්සේ කාලේ ඉවර වෙද්දි ඒ ලෙවල් කරන්න වයස වැඩි. දැන් මූ කොහොම හරි අවුරුදු 3කදී ඔය එක එක රට වටේ ජොබ් කරලා සමාජයට බැහැලා එක එක දේවල් උත්සාහ කරලා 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 පස්සේ හරි තීරණය ගත්තා. හරිද? ඒවා නම් පිං. හරිද? ඉතින් ඌ ස්ටේජ් එකේ කරපු පළවෙනි කතන්දරේලු. ඒකත් හරි ලස්සනට කිව්වා නේද බලන්නකෝ අර අර. ක්ලියර්ලි කිව්වා ඒ කතාවත්. හරි ලස්සනට කිව්වා. ලස්සනට කිව්වා. හරි..